උම්බලකඩ සම්බෝලයකට මේ ලුණු බදිනවා. මේ කොටස් වශයෙන් තමයි ඉතින් පෙන්වන්න දෙන්නේ. අනාගතේ හොටෙල් එකක් දාන්න බලාපොරොත්තු තියෙනවා. ඒ හින්දා මේ පුරුදු වෙනවා. දොර වහලා තාම ලුණු බැදෙනවා. ලුණු සම්බොලයට. ලුණු සම්බොලයට කරපිංච බදිනවා. බැදලා තමා දාන්නේ. මේ අපි හදන විදිය කියන්නේ මේ ඔක්කොම මම කියලා දීපුවා තමයි. ලුණු සම්බොලයට උවමනා කරන දේවල් ලුණු, කරපිංච, කෑලි කුඩු, දෙහි, උම්බලකඩ. මිරිස් කුඩු දානවා. කෑලි කුඩු. කෑලි කුඩු දානවා ලුණු සම්බොලයට. දෙහි හැඹුල් දානවා. උම්බල කඩ දානවා. කෑලි කුඩු දැම්මා. ලුණු දානවා. ඊට පස්සේ කලවම් කරනවා. එච්චරයි. විනාගිරි ඕනේ නැද්ද? මේකත් නේ මම කියලා දීපුවා තමයි මේ. ලුණු සම්බොලෙත් හදලා ඉවරයි.